ලෝකයේ ඝෝෂාකාරීම සතා කවුද කියලා දන්නවද? හැබැයි මෙයා ඔයාලා ගොඩක් අය දන්නේ නෑ කියලා නම් විශ්වාසයි. එහෙනම් වැඩි විස්තර නැතුව වීඩියෝ එකට යමු. මෙයා තමයි ලෝකයේ ඝෝෂාකාරීම සතා. මෙයාට කියන සිංහල නම තමයි පිස්තෝල ඉස්සා කියලා. මෙයා ඉස්සන් විශේෂයක් කියලා ඔයාට විශ්වාස කරන්නවත් පුළුවන්ද? ඔව් ඔව් ඔයාට තමයි කියන්නේ. <laughs> මෙයා සෙන්ටිමීටර් 2ක් විතර දිගවන මෙම සත්වයින් ඔවුන්ගේ අඬු විවෘත කර වේගයෙන් වසා දමා බුබුලක් නිර්මාණය කරයි. එය පුපුරා යාමෙන් ක්ෂණික ගිගුරුමක් කටත් වඩා ඉහළ ශබ්දයක් ඇති කරයි. මෙම කම්පන තරංගය ඩෙසිබල් 230ක් පමණ වෙනවා. එමෙන්ම මෙය ඉතා අධික උෂ්ණත්වයකින් යුක්ත වන අතර සතුන් ගොදුරු කර ගැනීම සඳහා මෙම ක්‍රමය භාවිතා කරනවා. එහෙනම් මේ කතාව මෙසේ අවසන් වෙනවා. මේ වගේ කතා ආයෙ බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.